අවිසාවේල මැතිවරණ කොට්ටාශයේ තාවල්ගොඩ සිට සාලාව දක්වා වූ මාර්ගය කාපට්ට තුරා සංවර්ධනය කිරීම මෙසේ ආරම්භ කෙරුණේ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන්. කිලෝමීටර් 1.35ක දුරින් යුත් මෙම මාර්ගයේ ප්‍රතිසංස්කරණය වෙනුවෙන් වෙන් කර ඇති මුදල රුපියල් 1,225ක්. තාවල්ගොඩ, කණම්පැල්ල, කහව, පරණගම සහ මානකඩ ආදී ගම්මාන රසක ජනතාවට සාලාව රජයේ රෝහල කරා ගමන් කිරීමට ඇති කෙටිම මාර්ගය වන්නේද මෙයයි. ලෝක බැංකුව යටතේ අවිසාවෙල්ලට සහ හෝමගම මගහැර තියෙන මාවත් දෙකට කිලෝමීටර් 80ක් කාපට්කරණය සඳහා විශේෂ අරමුදලක් මම වෙන් කරගත්තයි කියන එක මේ අවස්ථාවේ තමුන්නාන්සලට මතක් කරන්න කැමතියි. දැන් ওই පීලි පණින්න තැඟුණු පීලි ටික දාගෙන යනවා. අවිසාවෙල්ලේ ඉඳන් කොළඹට යනකම් කැලණිමිටියාවතේ දුම්රිය මාර්ගයේ කෙසේ හෝ විදුලි දුම්රිය මාර්ගයක් බවට පරිවර්තනය කිරීම සඳහා අපි මහන්සි වෙන්නේ. මේ ණය පිළිබඳ අවසාන ගිවිසුමකට ආවොත් මේ නතර වෙලා තියෙන සියලුම සංවර්ධන යෝජනා ක්‍රම ටික සැනකින් ආරම්භ කිරීමේ හැකියාව අපිට ලැබෙනවායි කියන එක මම මේ අවස්ථාවේදී මතක් කරන්න කැමති වෙනවා.